ඊළඟට මෙන්න මේ ලස්සන නෙළුම් මල අරගෙන ආවා. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. වෙනද විදියටම මේවයි ගන්න කොළවල ප්‍රමාණයන් වීඩියෝ එකේ දාලා තියෙනවා. අපි මුලින්ම බලමු බ්ලොක් එකක් කපා ගන්න කොහොමද කියලා. අපි මේ කඩදාසියෙන් කපා ගන්න බ්ලොක් එක අපි කාඩ්බෝඩ් එක තියලා ඇඳලා කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි පෙති හදාගත්තේ ඒ කාඩ්බෝඩ් එක තමයි අපේ බ්ලොක් එක විදියට පාවිච්චි කරන්නේ. මේ තියෙන මං හදාගත්ත බ්ලොක් එක. අපි එහෙනම් මල් පෙත්ත හදාගන්නේ කොහොමද කියලා බලමු. මේකට පාට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් පරණ ලිප්ස්ටික් එකක් තියෙනවා නම් ඒක උනත් පාවිච්චි කරන්න. මම අද පාවිච්චි කරන්නේ පරණ ලිප්ස්ටික් එකක්. ඔයාලට එකක් හොයාගන්න බැරි නම් ඔයාලට පුළුවන් පාට කූරක් පාවිච්චි කරන්න. අපි මේ මල් පෙත්ත හදාගද්දී මුලින්ම කොලේ පාට කරන්නේ නැහැ. මුලින් ස්පොන්ජ් එක මේ විදිහට ගාලා ඊට පස්සේ තමයි ස්පොන්ජ් එකෙන් කොලේ පාට කරගන්නේ. ඊළඟට අපි මල් පෙත්ත හදාගන්න විදිහ බලමු. ඊළඟට අපි මේ මල් පෙත්ත හැඩ කරගන්න මේ විදිහේ ස්පොන්ජ් එකක් පාවිච්චි කරනවා. ඒක උඩින් මේ විදිහේ පෑන් එකකින් අපි මේක හැඩ කරගන්න ඕනේ. මම මේ මල හදන්න මේ විදිහට හදාගත්ත මල් පෙති 18ක් පාවිච්චි කරනවා. ඊළඟට මේ විදිහේ රවුමක් අරගෙන ඒක කොටස් තුනකට බෙදා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මල් පෙති ටික අලව ගන්න තමයි තියෙන්නේ. ඊළඟට අපි මලේ මැද කොටස හදාගන්නේ කොහොමද කියලා බලමු.
අතේ මැද අලව ගමු. ඊළඟට අපි කොලේ හදාගන්නේ කොහොමද කියලා බලමු. මං හිතනවා ඔයාලා අද මේ කියලා දුන්න නිර්මාණයට ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. තාමත් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ ලස්සන නිර්මාණයකින් මං ආයෙමත් එන්නම්. හරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.